අයිබෝන් සුපුරුදු විදිහටම අදත් ඔයාලා මේක තුලා ඉන්නේ සින්ඩ්‍රොයිඩ් YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලා මෙන්න මේ විදිහට කාටුන් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා YouTube එකේ දකින්න ඇති මේ දවස්වල මේ වගේ කාටුන්ස් ගොඩක් ට්‍රෙන්ඩින් වෙනවා. ඉතින් අපි බලමු කොහොමද ඔයාගේම YouTube channel එකක් පටන් අරගෙන මේ වගේ වීඩියෝස් හදන්නේ කියලා. ඉතින් මේකට අවශ්‍ය කරන app එකේ link එක description එකේ දීලා තියෙනවා. description එකෙන් ගිහිල්ලා ඔයාලට ගොඩක් ලේසියෙන් මේ app එක download කරගන්න හැකියාව තියෙනවා. download කරලා ඔයාලට තියෙන්නේ සාමාන්‍ය app එකක් විදිහටම install කරලා open කරගන්න. open කරගත්තු ගමන්ම app එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් මෙතෙන්දී මුලින්ම තෝරන්න ඕනේ අපේ රට මොකක්ද කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන click කරගන්න. click කරගත්තට පස්සේ search එකක් තියෙනවා. මෙතන ගොඩක් ලේසියෙන් type කරගන්න පුළුවන්. මේ විදිහට search කරගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා ලැබිලා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකා කියන එක තෝරලා දෙන්න. ඊට පස්සේ next කරගන්න. next කරාට පස්සේ මෙතනින් මේ විදිහට තෝරන්න දේවල් ටිකක් ඇවිල්ලා තියෙනවා. එතනින් ඔයාලට ඔයාගේ භාෂාව තමයි තෝරන්න තියෙන්නේ. මෙතනදිත් ඔයාලට පුළුවන් ගොඩක් ලේසියෙන් SI කියලා වගේ type කරගත්තොත් එහෙම හරි මේ විදිහට සිංහල භාෂාව බලා ගන්න පුළුවන්. අපි සිංහල කියන එක ටික එකක් දාලා next කරගමු. ඊට පස්සේ අහනවා අපේ වයස සහ අපේ ස්ත්‍රී පුරුෂ භාවය. ඉතින් මම මෙතනින් age එක තෝරලා දෙනවා මේ විදිහට. අපි දෙමු එතන 22ක්. ඊට පස්සේ gender එක මම male කියලා දෙනවා. ඔයාගේ ළමෙන් නම් female කියන එක දෙන්න. ඊට පස්සේ next කරගන්න. next කරාට පස්සේ අහනවා මෙතනින් අපේ preferences. මෙතනදී ප්‍රශ්නයක් නැහැ. ඔයා කැමති තරම් මෙතනින් mark කරලා දෙන්න පුළුවන් නම් මේ ඔක්කොම ටික mark කරගන්න. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මෙතෙන්දී ඇත්තටම මේගොල්ලෝ බලන්නේ අපි මේක පාවිච්චි කරලා මොන වගේ දේවල්ද හදන්නේ කියන එක. ඉතින් ඒ නිසා මේ ඔක්කොම ටික mark කරලා දෙන්න. ඊට පස්සේ next කරගන්න. next කරාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් app එක ඇතුළට අපි අරගෙන යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මෙයාලගේ interaction ටික බලා ගන්න. මෙතනින් මේ next button එක පාවිච්චි කරලා next වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ ටික අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. මේක අපිට skip කරන්න අවස්ථාවක් මේගොල්ලෝ දීලා නැහැ. ඉතින් අපි මේ විදිහට මේ option ටික next කරගෙන යමු. අවසාන වශයෙන් අපිට done කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. මම ඒ බටන් එක මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ විදිහට downloading කියලා තමයි බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. අපිට සිද්ධ වෙනවා මේක download වෙලා ඉවරනකම් පොඩ්ඩක් මෙතෙන්ට වෙලා ඉන්න. හරි ඔන්න ඒකත් download වෙලා ඉවරයි. මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. දැන් ඔයා ක්ලික් කරගන්න ඕනේ මෙතන මේ තියෙන profile කියන එක. ඉතින් මම ඒක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතෙන්ට ඔයාගේ profile name එක දෙන්න පුළුවන්. දැන් type කරගන්න තියෙන්නේ මේ විදිහට තියෙන එක නම කරලා දාන්න. ඊට පස්සේ ඔයාගේ නම type කරගන්න. මම මෙතන මේ විදිහට සින්ඩ්‍රොයිඩ් කියලා type කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Google account එක මේකට connect කරගන්න. ඔයාලට කරන්න තියෙන්නේ continue with Google කියන මේ බොත්තම click කරගන්න. ඊට පස්සේ ඔයාගේ phone එකේ තියෙන Google account එක මෙතන පෙන්නනවා. එතනින් ඔයාගේ Gmail එක මේ විදිහට තෝරලා දෙන්න. ඒකත් තෝරගත්තට පස්සේ මේ විදිහට ඔයාගේ profile picture එක වගේ දේවල් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. nickname එකක් අහනවා. එතෙන්ටත් පුළුවන් ඔයාලට ඔයාගේ nickname එක ඇතුළත් කරගන්න. මම එතෙන්ටත් සින්ඩ්‍රොයිඩ් කියලා තමයි දෙන්නේ. ඊට පස්සේ මේ done කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි දැන් අපිට පුළුවන් මේක continue කරගන්න මෙන්න මේ විදිහට. continue කරගත්තට පස්සේ මේ විදිහට අපිට message එකක් එනවා login successful කියලා. ඒ කියන්නේ අපි දැන් හරි විදිහට මේ app එකේ account එකක් හදලා මේකට log වෙලා තමයි ඉන්නේ. දැන් අපි කරන්න තියෙන්නේ දැන් අපි උත්සාහ කරන්නේ මේක පාවිච්චි කරලා කාටුන් එකක් හදන්න. අපි බලමු කොහොමද ඒ අදියරට යන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මේ පහලින් තියෙන කළු පාට ප්ලස් සයින් එක ක්ලික් කරගන්න ඕනේ. ඒ ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ quick tutorial එකක්. එතෙන්දිත් මෙයාලා කියලා දෙනවා කොහොමද මේ app එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මේක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ quick tutorial එකේදී අපිට පෙන්වනවා ක්ලික් කරන්න ඕනේ තැන් මොනවද ඒවා කොහොමද වැඩ කරන්න කියලා. ඔයාලට තියෙන මේ දේවල් ටික මේ විදිහට බලලා ක්ලික් කරගෙන යන්න. හරි ඒ ටියුටෝරියල් එක ඉවර කරාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ got it කියන බටන් එක ක්ලික් කරගන්න. හරි දැන් ආයෙත් අපි back වෙමු. ඔන්න දැන් අපි අලුතෙන් එකක් හදන්න යන්නේ. ඔයාලට තියෙන්නේ මේ plus sign එක ක්ලික් කරගන්න. එතකොට ආව අරගෙන යන්නේ මේ වගේ තැනකට. එතනින් add frame කියන එක ක්ලික් කරගන්න. add frame කියන එක ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට තනක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඇතුලේ තමයි අපි කාටුන් එක නිර්මාණය කරන්නේ. දැන් ඔයාලට පේන ඇති මෙතන මේ තියෙන ඊතලයක icon එක. මම මේ ක්ලික් කරගන්නවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් characters කියලා තියෙනවා background, add music, add text, import image සහ import gif කියලා. ඉතින් අපි චරිතයක් එකතු කරනවා නම් මේ character කියන එකෙන් තමයි එකතු කරන්නේ. ඒ වගේම පසුබිමක් එකතු කරද්දී background එකෙන්. අපි මොකක් හරි music එකක් එකතු කරද්දී ඒක music එකෙන් අපි අකුරක් දානකොට අකුරු ටිකක් දානකොට ඒක text එකෙන් ඒ වගේම ඔයාගේ phone එකේ තියෙන image එකක් මෙතෙන්ට ඇතුළත් කරනකොට ඒක දාන්නේ image එකෙන්
ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇනිමේෂන් එකක් දානකොට ඇතුළත් කරන්නේ import gif කියන මෙන්න මේ තැනින්. ඉතින් අපි මුලින්ම බලමු මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්නේ කොහොමද කියලා. මම මේ බෑග්ග්‍රවුන්ඩ් කියන එක ක්ලික් කරගන්නවා. දැන් ඔයාලට පේන ඇති විවිධ ආකාරයේ බෑග්ග්‍රවුන්ඩ් අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට තියෙන බෑග්ග්‍රවුන්ඩ් වල මේ උඩින් තියෙන දුඹුරු පාට ඩවුන්ලෝඩ් බටන් එක පාවිච්චි කරලා මේ බෑග්ග්‍රවුන්ඩ් එක ගොඩක් ලේසියෙන් ඔයාගේ ඇප් එක ඇතුළට ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් මේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩ මේ විදිහට ක්ලික් කරගන්න. එතකොට ඔයාලට පේන ඇති අපි මේ හදන්න යන කාටුන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට අපි තෝරාගත්ත බෑග්ග්‍රවුන්ඩ් එක වැටෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ආයෙත් මේ ඊතලයක අයිකන් එක ක්ලික් කරගන්න. දැන් මෙතන මේ කැරක්ටර්ස් කියන එකට ගියොත් එහෙනම් බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ඇප් එකේ තියෙන චරිත මොනවද කියලා ඒගොල්ලෝගේ නමුත් එක්කම. ඉතින් මෙතනත් මේ ඩවුන්ලෝඩ් බටන් එක පාවිච්චි කරලා මේ චරිත වාගේ ඇප් එක ඇතුළට ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා කැමති චරිතයක් උඩ ටච් කරාම ඒ චරිතය ඔයාගේ ෆ්‍රේම් එකට එහෙම නැත්නම් මේ ක්ලිප් එක ඇතුළට දාගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන්කමක් තියෙනවා ගොඩක් ලේසියෙන් මෙයාගේ මූණ තියෙන්න ඕන කොහොමද කියලා ටච් කරලා ඇඟිල්ලෙන්ම හදාගන්න වට පේන ඇති. ඒක හරිම පහසෙන් අපිට කරන්න පුළුවන්. ඒ වගේම මෙයාගේ කකුල් දෙක මෙයාගේ අත් දෙක මේ ඕනම දෙයක් අපිට ගොඩක් ලේසියෙන් ටච් කරලම හදාගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙයා ඉන්න තැනත් අපිට මේ විදිහට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. හරි. අපි බලමු කොහොමද මෙතනින් එහාට මේ ටික කරගන්න කියලා. හරි. අපි මේකට තවත් එක්කෙනෙක් එකතු කරගමු. මේ කැරක්ටර්ස් කියන එකට ගිහිල්ලා මම මේ ගෑනු ළමයාව මෙතෙන්ට එකතු කරගන්නවා. දැන් අපිට එයාවත් පුළුවන් මේ විදිහට කැමති තැනකින් තියාගන්න. ඒකට ඔයා මේ අයිකන් එක තමයි පාවිච්චි කරන්න ඕනේ. මේ විදිහට අපිට ගොඩක් ලේසියෙන් මේගොල්ලොන්ව තියාගන්න හැකියාව තියෙනවා. මේගොල්ලන්ගේ මූණත් මේ විදිහට හරව ගන්න පුළුවන්. එකිනෙකා බලන් ඉන්න විදිහට ගොඩක් ගැළපෙන විදිහට නිර්මාණය කර ගැනීමේ හැකියාව ලැබෙනවා. හරි. ඔන්න මම දැන් මේකට චරිත දෙකක් එකතු කරලා තියෙනවා. අපි බලමු කොහොමද දැන් මේක කාටුන් එකක් විදිහට හදන්නේ කියලා. ඒ වගේම තමයි අපි මේ කැරක්ටර් එකක් උඩ ටච් කරාට පස්සේ මේ විදිහට ඔයාලට පේන ඇති උඩින් අපිට බලා ගන්න පුළුවන් මෙයාගේ මූණේ තියෙන්න ඕනේ මොන වගේ ඉරියව්වක්ද කියලා අපිට හදන්න පුළුවන්. දැන් ඔයාලට පේන ඇති ඇංග්‍රි කියන එක ක්ලික් කරාට පස්සේ ඒ ළමයාගේ මූණේ තරහක පෙනුමක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට කැමති එකක් තෝරන්න පුළුවන්. ඒ දේවල් වලට අනුව මේ ළමයාගේ මූණ වෙනස් වෙන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන මේ තියෙන දැන් මේකට වැහිලා තියෙන මේ අයිකන් එක. ඒ අයිකන් එක පාවිච්චි කරලා මෙයාගේ උස මේ විදිහට වෙනස් කර ගැනීමේ හැකියාව අපිට ලැබෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ චරිතයේ උස වගේ දේවල් වෙනස් කරගන්නේ. ඉතින් අනිත් කෙනාගෙත් උඩ ටච් කරාම මේ විදිහට එයාටත් අදාළ විදිහට මේ රියැක්ෂන් ටික එනවා. ඒ වගේම එයාගෙත් උස වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. ඉතින් ওই දේවල් ටික තමයි මෙතෙන්දි කතා කරන්න තියෙන්නේ. හරි. දැන් අපි ඊළඟට බලන්න ඕන වැදගත්ම දේ තමයි කොහොමද මෙයාලට හඬ කවන්නේ කියන එක. ඔයාලට පේන ඇති මේ හැම චරිතයක් ළඟින්ම මයික් එක අයිකන් එකක් තියෙනවා. ඉතින් මේ අයිකන් එක පාවිච්චි කරලා තමයි මේගොල්ලන්ට අපි හඬ කවන වැඩේ සිද්ධ කරන්න යන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මේ මයික් එක උඩ ක්ලික් කරලා ඊට පස්සේ ඔයා කැමති දෙයක් මේ විදිහට කියද්දි ඔයාලට පේන ඇති අපි කතා කරද්දි විතරයි මෙයා මේ විදිහට කට හොල්ලනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම ස්ක්‍රීන් රෙකෝඩින් එක දාති නිසා මේ ඇප් එකේ සමහරට වැඩ කරන්නේ නැති මගේ වොයිස් එක. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. මම කතා කරද්දි එයත් කතා කරන විදිහට කට වෙනස් වෙනවා. මේ විදිහට කතා කරලා ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් බටන් එක ආයෙත් ක්ලික් කරගන්න. එතකොට ප්‍රොසෙසින් කියලා බලා ගන්න පුළුවන්. ඔන්න දැන් හරි විදිහට එයාට වොයිස් එකක් ඇඩ් වෙලා තියෙන්නේ. ඊළඟ චරිතය කතා කරනකොට ඔයා මතක ඇතුව යටින් තියෙන මෙන්න මේ ඇඩ් ෆ්‍රේම් කියන බටන් එක ක්ලික් කරගන්න ඕනේ. ඔන්න මං ඇඩ් ෆ්‍රේම් කියන එක ක්ලික් කරගත්තා. දැන් ඊළඟට මෙයයි කතා කරන්න යන්නේ. මෙයාටත් මේ විදිහට මයික් ක්ලික් කරගත්තා. මේ විදිහට කතා කරන විදිහට වොයිස් එක රෙකෝඩ් කරලා ඉවර වුණ ගමන්ම ආයෙත් එතන ක්ලික් කරගත්තාම ප්‍රොසෙසින් කියලා වැටෙනවා. දැන් ඔන්න අපි මේ දෙන්නට වොයිස් දෙකකුත් රෙකෝඩ් කරගෙන තියෙන්නේ. ඉතින් අපි මුලින්ම ඇප් එක ගත්ත ගමන්ම කතා කරා මේ දෙන්නගේ ඉරියව්ව වෙනස් කරගන්නේ කොහොමද කියලා. ගොඩක් ලේසින් මේ විදිහට අත්පය උස්සලා හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඒ ෆ්‍රේම් එකෙන් ෆ්‍රේම් එකට ඔයාලට ඒ දේවලුත් සකස් කරගන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම ඔයාලට ආයෙත් පළවෙනි ෆ්‍රේම් එකට යන්න ඕන නම් මේ විදිහට ෆ්‍රේම් කොට ක්ලික් කරන්න තමයි තියෙන්නේ. මේ විදිහට ෆ්‍රේම් එකෙන් ෆ්‍රේම් එකට ඔයාලට මාරු වෙලා කලින් දේවල් එඩිට් කරන්නත් හැකියාවක් මෙතෙන්දී ලැබෙනවා. ඉතින් ඔන්න දැන් අපි මේ දෙවෙනි කෙනාටත් වොයිස් එකක් දුන්නනේ. ආයෙත් පාරක් පළවෙනි කෙනා එයාට උත්තරයක් දෙනවා. මතක තියාගන්න මේ විදිහට උත්තර දෙනකොට ඇඩ් ෆ්‍රේම් කියන එක ක්ලික් කරලම මේ වැඩේ කරගන්න. එතකොට තමයි ඔයාට හරියට මේ වැඩේ කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේගොල්ලොන්ට වොයිස් දෙන්නේ. ඉතින් වොයිස් අපිට මෙතනින් ප්ලේ කරලා බලන්න පුළුවන් අපි දුන්න එක මොන විදිහටද ඇහෙන්නේ කියලා. ගොඩක් පහසුයි.
ඉතින් ඒ විදිහට වොයිස් කරාට පස්සේ ඒ වොයිස් එකට ගැලපෙන විදිහට තමයි අපි මේගොල්ලොන්ගේ මූණ වෙනස් කරගන්න ඕනේ. මම ඔයාලට මුලින්ම පෙන්නවා මේගොල්ලොන්ගේ විවිධ රියැක්ෂන්ස් පෙන්වන්නේ කොහොමද කියලා. ඉතින් අපි දැන් හිතමු මේ දෙවනි ක්ලිප් එකේදී එහෙනම් තමයි දෙවනි ෆ්‍රේම් එකේදී මේ ගෑනු ළමයා ටිකක් තරහින් තමයි කතා කරන්නේ. එතකොට ඔයා කරන්න ඕනේ මේ ගෑනු ළමයාට ටච් කරලා මෙතනින් ඇංග්‍රි කියන එක තෝරලා දෙන්න ඕනේ. ඔන්න දැන් එයා ටිකක් තරහින් කතා කරන විදිහට එයාගේ මූණ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පළවෙනි ෆ්‍රේම් එකට ගියහම මේ පිරිමි ළමයා කතා කරන්නේ අපි හිතමු එයා කතා කරන්නේ දුකින්. එහෙනම් ඔයාලට මේ ක්‍රයි කියන එක දෙන්න පුළුවන්. ඔන්න එයා දැන් දුකින් තමයි මේ ගෑනු ළමයාට කතා කරන්නේ. එයාව ඊළඟ ෆ්‍රේම් එකට ගියාට පස්සේ එයාට උත්තර දෙනවා මේ ගෑනු ළමයා තරහෙන්. ඔන්න ඔය විදිහට තමයි මේ ස්ටෝරිය ලස්සනට හදාගෙන යන්නේ. ඉතින් ඔයා තුන් පාරක් හතර පාරක් පොඩ්ඩක් කරන්න. එතකොට ඔයාලට ගොඩක් මේ වැඩේ පුරුදු වෙනවා. කොහොමද මේගොල්ලොන්ට හරියටම රියැක්ෂන් එකක් තෝරන්නේ, කොහොමද මේගොල්ලොන්ට හරියටම වොයිස් කරන්න කියලා. සමහරවිට ඔයාලා පළවෙනි එකෙන්ම ලස්සන කාටුන් එකක් හදාගන්න බැරි වෙයි. මොකද මේ දේවල් ටිකක් හුරු වුණාම තමයි ඇඟට එන්නේ කොහොමද මේ වැඩේ ලස්සනට කරන්න කියලා. හරි, ඔන්න ඔය විදිහට තමයි අපි චරිතත් එක්ක වැඩ කරන්නේ. චරිත කියන ළමයා නෙමෙයි මේ කැරක්ටර්ස් එක වැඩ කරන්නේ. හරි, ඊළඟට අපි කතා කරා මෙතනට අපිට මියුසික් එකතු කරගන්න පුළුවන්, ටෙක්ස්ට් එකතු කරගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලා ඒක කරන්න තියෙන්නේ මේ ඊතාලික අයිකන් එක ක්ලික් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මියුසික් කියලා. අපි දැන් කැරක්ටර්ස් ගැන කතා කරා, ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් ගැන කතා කරා. දැන් අපි බලමු මියුසික් එකක් එකතු කරගන්නේ කොහොමද කියලා. දැන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් එකතු කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ ඇඩ් මියුසික් කෙනෙක් ක්ලික් කරගන්න. මෙතන අපිට ගොඩාක් මියුසික් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ දේවල් වලට ප්ලේ කරලා බලලා පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉම්පෝර්ට් මියුසික් කරා ගිහලා ඔයාගේ ෆෝන් එකේ දැනටම තියෙන මියුසික් ෆයිල් එකක් උනත් මෙතෙන්ට එකතු කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක ඔයාලට කැමති නම් කරගන්න පුළුවන්. මම මේ වෙලාවේ ඒක කරන්නේ නැහැ. හරි. ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඇඩ් මියුසික් ගියා. ඔයා කැමති එක ප්ලේ කරලා බැලුවා. ඊට පස්සේ ඇඩ් මියුසික් කියන මේ බටන් එක ක්ලික් කරගත්තා. දැන් ඔන්න ඔයාගේ වීඩියෝ එකට, ඔයාගේ කාටුන් එකට මේ මියුසික් එකත් එකතු වෙලා තමයි තියෙන්නේ. හරි, ඔය විදිහට මියුසික් එකක් එකතු කරගෙන මේගොල්ලොන්ට හඬ කවලා මේ ඔක්කොම ටික කරගත්තට පස්සේ ඔයා මේ පළවෙනි ෆ්‍රේම් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන ප්ලේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා හදපු කාටුන් එක මොන විදිහටද ප්ලේ වෙන්නේ කියලා. දැන් ඔයාලට පේන ඇති ඔන්න පළවෙනි පාරට මේ පිරිමි ළමයා ටිකක් දුකින් කතා කරනවා. අපි බලමු ඊළඟ ෆ්‍රේම් එකට ගියාම ගෑනු ළමයා මෙයාට උත්තර දෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට ඔඩියෝ ගහන්නේ නැති ඒ ගොඩක් වෙලාවට මොකද මම උඩින් කතා කරන නිසා සහ මේ ඇප් එකේ ඔඩියෝ එක වෙනම රෙකෝඩ් වෙන්නේ නැහැ. දැන් ඔයාලට පේන්නේ නැති අපි ක්ලිප් එකේදී අපි යාගේ මොමන්ට් එක පොඩ්ඩක් වෙනස් කරා. ඒකත් වැඩ කරනවා. ගෑනු ළමයා ටිකක් තරහින් උත්තර දුන්නා යාට. ඒකත් හරියටම වැඩ කරා. ඉතින් ඔය විදිහට තමයි මේ ෆ්‍රේම් වලදී මේගොල්ලොන්ගේ අතපය මේ වගේ දේවල් වෙනස් කරගන්නේ. ඉතින් ඔය ටික හරියට කරගත්තට පස්සේ අපි මේක වීඩියෝ ෆයිල් එකක් විදිහට එක්ස්පෝර්ට් කරගන්න ඕනේ. මොකද එතකොට තමයි ඔයාලට මේක Facebook දාන්න පුළුවන්. මොකද එතකොට තමයි ඔයාලට මේක YouTube දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් එක්ස්පෝර්ට් කරගන්න මෙන්න මෙතන මේ තියෙන share button එක පාවිච්චි කරලා. ඔන්න මම දැන් ඒක ක්ලික් කරගන්නවා. ඒදර ක්ලික් කරගත්තට පස්සේ මූවී එකට නමක් දෙන්න කියන. ඉතින් එතන my movie 1 කියලා තියෙනවා. ඉතින් මට ඒක ප්‍රශ්නයක් නෑ. ඔයා කැමති නම් කැමති නමක් මෙතන ටයිප් කරගන්න. ඉතින් ඒක මම accept කරගන්නවා. ඊට පස්සේ ටැක්ස් ටිකක් අහනවා ඔයා මේ මොන වගේ එකක්ද හැදුවේ කියලා. ඉතින් අපි ඒකට funny කියලා දෙමු. ඒව අත්‍යවශ්‍ය දේවල් නෙවෙයි. ඉතින් ඒ වගේම select language කියන එකෙන් ඔයාගේ language එක ඔයාලට තෝරලා දෙන්න පුළුවන් සිංහල කියලා. අපි කලින් සිංහල කියලා තෝරවුවා. ටයිප් කරන්න ඕනේ මෙතන මේ විදිහට ටයිප් කරගත්තාම සිංහල තෝරන්න පුළුවන්. ඊට පස්සේ මේ next කියන බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති මේ විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මේ save to phone කියන එකට අනිවාර්යයෙන්ම ටික් එකක් දාගන්න. ඊට පස්සේ මේ download කියන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට ඔයා හදපු කාටුන් එක ඔයාගේ ෆෝන් එකට save වෙන්න පටන් ගන්නවා. හරි, ඒක 100%ක් ගියටද finishing movie post processing කියලා බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මෙයා පෙන්නන මේ වීඩියෝ එක save වුණේ කොහෙටද කියලා. internal storage එකේ tweencraft කියන folder එකට අපිට පුළුවන් මේක okay කරගන්න. ඊට පස්සේ ගොඩක් ලේසියෙන් app එකෙන් අයින් වෙන්න ඔයාලට පුළුවන්. දැන් අපි file manager එකට ගිහිල්ලා අපි බලමු tweencraft කියන folder එකේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවද කියලා. ඉතින් මම මේ විදිහට යනවා. මෙතනින් tweencraft කියන folder එක ඇතුළට යනවා. ඔන්න අපිට බලා ගන්න පුළුවන් my movie 1.mp4 කියලා mp4 ෆයිල් එකක් තියෙනවා, වීඩියෝ ෆයිල් එකක්. ඔයාලට මේක play කරලා බලන්න පුළුවන්. ඔයාලට මේක YouTube අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට මේක Facebook අප්ලෝඩ් කරන්න පුළුවන්. කැමති දෙයක් කරන්න පුළුවන්. ඔන්න ඔයාගෙම කාටුන් එකක් මේ විදිහට ඔයාලට ලැබිලා තියෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි වීඩියෝත් එක්ක එකතු වුණාට. මේ වගේ වීඩියෝස් තවත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරන්න. ඒ වගේම මගේ main channel එක දිල්ෂාන් TG කියලා තියෙන එකත් subscribe කරලා තියාගන්න. එතකොට තමයි ඔයාලට
අලුත් වීඩියෝස් ඉක්මනින්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. එහෙමනම් අපි තවත් වීඩියෝකින් ඉක්මනින්ම හම්බෙමු.